කුක් විත් රු channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම හදන්න යන්නේ රසම රස මීට්බෝල් කරියක්. මේ තියෙන එකට අවශ්‍ය ද්‍රව්‍ය කරපිංච රම්පේ ටිකකුයි මීට්බෝල් පොඩි ප්‍රමාණයක් නිසා පොඩි තක්කාලි ගෙඩියක්, අමු මිරිස් කරලක්, ඒ වගේම පොඩි ලුණු ගෙඩියක්, සීනි දෙහැඳි කාලක්, ලුණු කුඩු තේ භාගයක්, අමු තුන පාත් තේ භාගයක්, කහ කුඩු තේ භාගයක්, මිරිස් කුඩු තේ එකක්, මස්කරි තුන පාත් තේ දෙකක්, ඉඟුරු සුදු ලුණු තේ භාගයක්, ගම්මිරිස් කුඩු තේ භාගයක්, කුරුඳු ටිකකුයි කඩදාමුංගු තුනකුයි. මෙහෙමයි මේ ප්‍රමාණය ඉතින් ඔයාලගේ රසපදම අනුව අරගන්න. මම මෙතන අරන් තියෙන්නේ ගෝල්ඩි කියන පුංචි මීට්බෝල් පැකට් එක. ඇත්තටම මෙතන මීට්බෝල් 10යි තියෙන්නේ. ඒකින්ද තමයි මම අර ප්‍රමාණයන්ගෙන් පොඩි ප්‍රමාණ අරන් තියෙන්නේ. දැන් ඉතින් වෙනදා වගේම මගේ සෝස් පෑන් එක ලිපේ තියලා තෙල් මෙසැනි 3ක් මම එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙනකම් මම මගේ කඩදාමුංගු ටිකයි කුරුඳු ටිකයි කුඩු කරගත්තා. තෙල් ටික රත් වුණාට පස්සේ මම එකතු කරගන්නේ මම කුඩු කරගත්තු කඩදාමුංගු කුරුඳු ටික, තලාගත්තු ඉඟුරු සුදු ලුණු, ගම්මිරිස් කුඩු ටික, මිරිස් කුඩු වලින් තේ හැඳි භාගය එකතු කරන්න මෙතනදී. ඊට පස්සේ මස්කරි 3-5, සීනි ටික. ඔයාලා ළඟ මස්කරි 3-5 නැත්නම් අමු 3-5 එකතු කරගන්නත් පුළුවන්. මේ ටික බද ගන්න ඕනේ අඩු ගින්දරේ. මේ වගේ රෙසිපි දැනගන්න ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තප්පර 30ක් විතර ගියාට පස්සේ තමයි අපි මීට්බෝල් ටික එකතු කරගන්න ඕනේ. ඔන්න මේ ටික එකතු කරලා විනාඩියක් විතර මේ ටික හොඳට බද ගන්න ඕනේ. ඇත්තටම මේ මීට්බෝල් කරිය මේ විදිහට හදලා බලන්නකෝ, පුදුම රසක් තියෙන්නේ. ඊළඟට මම එකතු කරගන්නේ කරපිංච රම්පේ, අමු මිරිස්, ලුණු, තක්කාලි ඒවත් දාලා විනාඩියක් විතර හොඳට කලවම් කරනවා. ඔන්න දැන් මම එකතු කරන්නේ අපේ ලුණු ටික, අමු තුන පහ ටික, කහ ටික, ඒ වගේම අර අනිත් ඉතුරු මිරිස් තේ හැඳි භාගය. එතනදි මට මේ මිරිස් ටික දාන්න අමතක වුණා. එහෙනම් මම පස්සේ ඒක එකතු කරනවා. ඔයාලා මේ වෙලාවේදී ඒක එකතු කරගන්න. ඊට පස්සේ ඒ ටික හොඳට කලවම් කරන්නයි තියෙන්නේ. ඔන්න දැන් අපිට පුළුවන් අපිට හෙඩි අවශ්‍ය ගන්නට වතුර දාගන්න. මම නම් ඇත්තටම මේ කරියක කන්න කැමති පොඩක් උකුවට. ඒ නිසා මම වතුර චුට්ටක් දාගත්තේ. ඔයාලට මේක හොද්ද ඕනේ නම් ඊට වඩා වැඩි ප්‍රමාණයක් වතුර දාගන්න. චුට්ටක් හොඳට කලවම් කරලා පියනකින් වහලා විනාඩි 5ක් විතර උයාගත්තම ඇති. විනාඩි 2ක් විතර ගියාට පස්සේ ඔයාලත් මේ විදිහට පියන අරලා චුට්ටක් කලවම් කරන්න. ඇත්තටම මම මේක හැදුවේ පැතලි සෝස් පෑන් එකක නිසා මම මේ මගේ මීට්බෝල් ටික පොඩ්ඩක් අනිත් පැත්ත හරව ගන්නවා. හරවලා මේ ඉස්ම පොඩ්ඩක් ඒව උඩින් වක් කරනවා. ඔන්න මේ තියෙන්නේ හරියටම විනාඩි 5කට විතර පස්සේ. ඔයාලා මේ වෙලාවේදී රස බලලා ලුණු හැම මදි නම් පොඩ්ඩක් දාගන්න. මේ වෙලාවේදී මේ මීට්බෝල් කරිය එක හරිම උකුයි, ඒ වගේම ගොඩාක් රසයි. ඔයාලට ඉතින් හොදිය ඕන නම් තව වතුර දාලා හදාගන්න. මේ තියෙන්නේ මගේ උකුම රසම රස මීට්බෝල් කරිය එක. ඔයාලත් මේ විදිහට හදලා බලන්නකෝ. එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.